කරන රිට්ස්බරි මව්බිමට වීරයෙක්. පිටියේ පැවැත්වෙන වේගවත්ම ධාවන තරඟය තමයි මීටර 100. දැන් බදුල්ල දිස්ත්‍රික්කයේ මීටර 100 ධාවන තරඟවල මූලික අධීරයේ තරඟ අපි පැවැත්වුවා. දැන් අපි අවසන් තරඟ ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මීටර 100 වයස අවුරුදු 18න් පහළ, වයස අවුරුදු 20න් පහළ, බාලික බාලිකා මේ අවසන් තරඟ තමයි අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මගේ නම PHG CHJ Seneviratne. මගේ පාසල මහියංගන ජාතික පාසල. මගේ වයස අවුරුදු 16යි. මම පොඩි කාලේ ඉඳලා ක්‍රීඩා වලට හරිම ආසයි. වැඩිපුර පන්ති ඉන්නවට වඩා කරන්නේ ග්‍රවුන්ඩ් එකේ ඉන්න එක. ගුරුවරුන්ගෙන් බැනුම් අහනවා, එක එක දේවල් වෙනවා. අද දවසේ දෙරණ රිස්බරි මව්බිමට වීරයෙක් වැඩසටහනේ මේ වයස අවුරුදු 18න් පහළ මීටර් 100 ඉසව්වේ ප්‍රථම ස්ථානය දිනාගත්තේ මම. එහි කාලය වන්නේ තප්පර 11.01යි. මට ඇත්තටම ආඩම්බරයි මං ගැන. 4 වසරේ ඉඳලා එකම හීනේ මට තිබ්බ එකම හීනය උසේන් බෝල්ට්ගේ රෙකෝඩ් එක කරලා ලංකාව රන් පදක්කමක් කියන එක. ඒක තමයි මගේ එකම හීනය. මං කොහොම හරි මගේ රට ඔලිම්පික් රන් පදක්කම සරසනවා.